Python වල අපි දැන් ඉගෙන ගන්න යන්නේ bitwise operators. ඒ කියන්නේ බිටුමය මෙහෙවන. දැන් බිටුමය මෙහෙවන වැඩ කරන්නේ binary ද්විමය සංඛ්‍යා එක්ක. දැන් ඒක තේරුම් ගන්න ද්විමය සංඛ්‍යා මොනවද කියලාත් ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ. ඔයගොල්ලෝ කොහොමත් ඒක දන්නවා. ඔයගොල්ලන් කලින් පාඩම් වල ඔයගොල්ලෝ ඒක ඉගෙනගෙන තියෙනවා. මට ලේසි වෙන්න මම මේකෙදි පොඩි ෆන්ක්ෂන් එකක් යූස් කරනවා. ඒක තමයි මෙන්න මේක. දැන් මට 10 binary value එක ගන්න ඕන වුණොත් මට මේ bin කියන ෆන්ක්ෂන් එක එක්ක මට ඒක ගන්න පුළුවන්. මේ පළවෙනි අකුරු දෙක ගණන් ගන්න එපා. ඊට පස්සේ පළවෙනි අකුරු දෙකෙන් පස්සේ එන අංක ටික සලකන්න. ඒකට දැන් මම දන්නවා 10 binary value එක තමයි එක. ඒ බිඳුව. දැන් හිතන්න මට මේ binary value එක තියෙනවා. දැන් මට ඒකේ 10 පාදයේ සංඛ්‍යාව ගන්න ඕනේ කියලා. මට ද්විමය සංඛ්‍යාව තියෙනවා. ද්විමය සංඛ්‍යාව තියෙනවා. මට දැන් මේ value එක ගන්න ඕන. ඒකට තියෙන ෆන්ක්ෂන් එක තමයි print ගන්න int කියලා ෆන්ක්ෂන් එකත් එක්ක මේ ඕගොල්ලන් දන්න මේ value එක string එකක් විදියට ලියන්න. මම කියන්නේ 2යි කියලා. දැන් මේක කියන්නේ මේ තියෙන value එක දෙකේ පාදයෙන් තියන්නේ මට මේක කරලා දෙන්න 10 පාදයේ සංඛ්‍යාව. උත්තරේ ඉන්නේ 10. ඕගලන්ට මේක තේරුණා කියලා මම හිතනවා. මේක කරලා බලන්න දෙතුන් පාරක්. එතකොට ඕගලන්ට තේරෙයි. හැබැයි මේක ඕගොල්ලෝ දැනගත යුතු නෑ. මොකද මේක මගේ ලීසියට තමයි මම මෙතනදී යූස් කරන්නේ. දැන් හිතන්න bitwise operators වල බිටුමය මෙහෙවන වල තියෙනවා පළවෙනි එක තමයි මෙන්න මේ මාක් එක එක්ක එන එක. මේක මෙන්න මෙහෙම එකක්. ඒක තමයි keyboard එකේ ඔක තියෙන්නේ keyboard එක මේ තියෙන. keyboard එකේ මෙන්න මෙතන තමයි මේ හරිය තමයි ඔක තියෙන්නේ. මගේ නම් මේ tab එක උඩින් තමයි ඔක තියෙන්නේ. ඉතින් මේකේ උත්තරේ ඉන්නේ මෙන්න මෙහෙම එකක්. දැන් බලන්න. දැන් මෙතනට n කියලා සංඛ්‍යාවක් දැම්මොත් ඒ n එක හැසිරෙන්නේ මෙන්න මෙහෙම. n +1. දැන් බලමු අපි ඔය ගණන් දෙකක් හදලා. පළවෙනි එක තමයි ධන 10න්. ධන 10න් හැදුවම 10 එකතු කිරීම එක. දැන් උත්තරේ වෙන්නේ ඍණ 11. දෙවෙනි එක තමයි ඍණ 10. එතකොට ඍණ එන්නේ දැන් මෙතනට ඍණ 10 1. දැන් මේකේ උත්තරේ වෙන්නේ මේක නම් උත්තරේ වෙන්නේ ඍණ 9ක් තියෙනවා. එතකොට ධන 9 තමයි එන්න ඕනේ. නිකන් 9 දාමු. අපි ඕක දැන් හදලා බලමු උත්තරේ මොකක්ද එන්නේ කියලා. 10යි. දැන් මේකම කොපි කරනවා මෙතනට. කොපි කරලා මෙතනට ඍණ 10 කියලා දෙනවා. උත්තරේ මට එන්න ඕනේ මෙන්න ඍණ 11යි ධන 9යි. ධන 9යි. උත්තරය ආවනේ. දැන් ඔයගලන්ට තේරෙනවා මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මේක ඇතුලේදී දැන් උදාහරණයක් වශයෙන් මෙතනට value එක මෙහෙම value එකක් දැම්මම මේක binary වලට convert කරලා ඊට අදාළ not operation එකක් වෙනවා. එතකොට තමයි ඒක වෙන එතකොට තමයි මේ වගේ උත්තරයක් එන්නේ ඔයාට. ඒක පෙන්වන්න පුළුවන් සරල ක්‍රමය තමයි මේ පෙන්නලා තියෙන්නේ. දැන් binary ඇතුළට ගිහිල්ලා computer එක ඇතුලේදී මේක කොහොමද වෙන්නේ කියලා ඔයගොල්ලෝ දැනගන්න ඕනේ නැහැ. සරල විදියට මෙන්න මේක මතක තියාගන්න. මේ සමීකරණය මතක තියාගන්න. ඔයගලන්ට ඒකට අදාළ උත්තරේ දී ගන්න පුළුවන්. ඊළඟ එක තමයි O කියන එක. දැන් O කියන එක ඔයගොල්ලෝ දන්නවා දැනටම. දන්නවනේ O ගේට් එක වැඩ කරන්නේ කොහොමද? ඊට පස්සේ අපි O කියන එක කලිනුත් කරා. කලිනුත් ඔපරේටර් වර්ගයක් කරා O එක. දැන් O එකේ දැන් මම මෙහෙම වැලියු එකක් ගමු. O එක එක්ක මම print කරනවා print 10 දාලා මේ O එකට මේ bitමය O එකට එන්නේ මෙන්න මේක. එතනට 11 කියලා දාන්නම්කෝ. මේක තියන්නේ keyboard එකේ. මේක තියෙන්නේ මේ තියෙනනේ දිග මේ ඉරක්. ඕක තියන්නේ ඕක end එක හරියේ. මෙතන තියෙන end එක හරිය මේ backspace එක හරිය ඕක තියේ. හොඳට බලන්න ඔයගලන්ටත් ඒක හොයාගන්න පුළුවන්. දැන් මේක මම print කරනවා. run කරලා හරි 11 කියලා එනවා. මේක එන්නේ මෙන්න මෙහෙමයි. මේක මම කමෙන්ට් කරලා දැන් ගාන හදමු. මුලින්ම print කරලා මම binary value එක ඉල්ලනවා 10. ඊට පස්සේ binary value එක 11ත් ගන්නවා.
බලමු උත්තර දෙක කොහොමද එන්නේ කියලා. මෙන්න මෙහෙම එකක් එන්නේ. දැන් අපි කමෙන්ට්ස් එක දාගමුකෝ. මේ තමා 10, මේ තමා 11. අපි දැන් ඕ කියන ඔපරේෂන් එක කරලා බලමු මෙන්න මෙතන. ඕගොල්ලෝ දන්නවා 0.1 ආවොත් 0.1 ආවොත් වෙන්නේ 1. මම යන්නේ මේ පැත්තේ ඉඳන් 1. ඊට පස්සේ 1.1 ආවොත් 1.1 ආවොත් ඒ එන්නේත් 1. ඊට පස්සේ 0.0 ආවොත් එතකොට 0 එන්නේ. ඊට පස්සේ 1.1 ආවොත් මේ කියන්නේ මේක ආවොත් වෙන්නේ 1. දැන් මේ විදිහට 0.1 1යි 1.1 1යි 0.0 මෙතන මේක එන්නේ. එතකොට false වෙන්නේ. 1.1 1යි. අර ඕගොල්ලන්ගේ ගේට්ස් වල knowledge එකත් මෙතනට ගන්න. දැන් මම මේ උත්තරේ අර අපි කලින් ඉගෙන ගත්ත ෆන්ක්ෂන් එකට දාලා බලනවා. print int මෙන්න මෙතනට සමාන එකක් එන්න ඕනේ. int දාලා බලමු. හරි 2. මේක එන්න ඕන උත්තරේ දැන් මෙතනට ආපු උත්තරේ 11යි. මෙතනට එන්න ඕනෙත් නෑ 11ම තමයි. 11යි. දැන් ඔයගොල්ලන් දැක්කම තේරෙනවනේ. මේකේ බයිනරි වැලියු එක අරන් මේකේ බයිනරි වැලියු එක අරන් ඒක O ගේට් එකකින් යන්න සලස්වනවා. ඒ වගේ O ඔපරේෂන් එක කරනවා. එතකොට තමයි මේ උත්තරේ 11 කියන උත්තරේ එන්නේ. දැන් අපි ඒක මැනුවලි කරලා බලලා ආපු උත්තරේ 10 පාදයේ වැලියු 10 පාදයේ අගේ අරන් බැලුවා ඒකත් 11යි. එතකොට ඒක ඔයගලන්ට තේරුණා කියලා හිතනවා. ඕක මේ විදිහට කරලා බලන්න. මේ ටික මේ විදිහටම කම්පියුටරෙල් ටයිප් කරා ඔය එකේ තව ඒවා කරලා බලන්න. ඊට පස්සේ තමයි end එක. end එක දැන් අනිත් විදිහට යන්න. දැන් ඒ කියන්නේ දැන් end එකේ දැන් මම ඔය එක මම මතක තියාගෙන ඉන්නේ කොයි හරි මේ එකක් තිබ්බොත් true කියන value එක තිබ්බොත් output එක true වෙනවා. end එක මම මතක තියාගෙන ඉන්නේ කොයි හරි මේ බිඳුව කියන එක තිබ්බොත් output එක බිඳුව වෙනවා කියලා. ඒක තමයි මම නම් මතක තියාගෙන ඉන්නේ. ඕගොල්ලන් කැමති විදිහට ඒක මතක තියාගෙන ඉන්න. දැන් මම මේකම copy කරන් ගන්නවා මෙතනට. අරගෙන මම මේක වෙනස් කරනවා. end එකත් එක්ක. දැන් end එක නම් තියෙන්නේ මේ වගේ කේනා. මේ තියෙන්නේ end එක. දැන් අපි බලමු end value එක මොකද්ද වෙන්නේ කියලා. sorry මේ end එක මේක run කරන්න ඕනේ. run. උත්තරේ වෙන්නේ 10. අපි බලමු ඒ උත්තරේ එනවද කියලා. මෙතනින් මේ ටික අයින් කරනවා. අපි දැන් 10 බයිනරි වැලියු එකක් දන්නවා. 11 බයිනරි වැලියු එකක් දන්නවනේ. 0.1 1යි 1.1 1යි 0.0 1යි. දැන් මේක බලන්න. 0.1 මේක උත්තරේ 0යි. 1යි 1යි 0.0 1යි 1යි. දැන් මෙතන මේ ටේබල් එක බලාගෙන තමයි මම ඒක හැදුවේ. දැන් බලමු මේ වැලියු එක මෙන්න මෙතනට දානවා. දාලා print කරලා බලමු. උත්තරේ එන්නේ 10යි. දැන් end එක වැඩ කරන විදිහත් ඕගලන්ට තේරෙනවානේ බයිනරි එක. මේ වගේ දෙක තුන හතරක් කරන්න. දෙතුන් ගුණයක් මේ වගේ කරද්දී ඕගලන්ට තේරෙනවා කොහොමද කරන්න ඕනේ කියලා. දැන් ඕගලන්ට මේක තියෙනවානේ. මේකට දදා ඕගලන්ට කැමති එක බලන්න පුළුවන්. ඊළඟ තමයි so කියන ගේට් එක. XO ගේට් එක. දැන් so ගේට් එක මම කියන්නේ so ගේට් එක කියලා. දැන් ඕගොල්ලෝ XO ගේට් එක කියලා කැමති එකක් කියන්න ඕගොල්ලන්ට පහසු විදියට. මේ XO ගේට් වලදී මෙහෙම එකක් තමයි වෙන්නේ. සමාන දෙන්නෙක් ආවොත් output එක වෙන්නේ 0. සමාන ආවොත් මෙහෙම වෙනවා. දැන් අසමාන ආවොත් උත්තරය වෙන්නේ මෙන්න මෙහෙම true කියලා එක එන්නේ. අපි මේකම දාලා බලමුකෝ මෙතනට.
දැන් මේක තියෙන්නේ කීබෝඩ් එකේ මෙන්න මෙතන 6. මගේ නම් 6 තියන්නේ. මගේ ඇත්ත කීබෝඩ් එකෙත් මේ මෙතනමයි තියන්නේ. 6ෙමයි. දැන් බලමු මේකට එන උත්තරේ මොකක්ද කියලා. මේක sorry මේක වෙන රන් කරන්න ඕනේ. රන්. උත්තරේ එන්නේ 1 කියලා. අපි බලමු 1 එන්නේ කොහමද කියලා. 0.1 වෙන්නේ උත්තරේ 1. 1 සමානයි. දැන් මේක න මේ උත්තරේ මේක වෙන්න ඕනේ බිංදුව. මේ දෙන්නත් සමානයි බිංදුව. මේ 1 සමානයි බිංදුව. දැන් ඔයගලන්ට දැක්කම තේරෙනවනේ මේ මේ විදිහට ගණනය කරලා බලන්න. අසමාන දෙන්නෙක් ඉන්නේ ඉඳ 1 වෙනවා. මෙන්න මේක මේ වෙලා තියෙන. ඊළඟට එන ඔක්කොම සමානයි එන්නේ මේ. දැන් මේක මම දාලා බලනවා මෙන්න මෙතනට. ඔයගලන්ට මේක දාන්න දෙයක්වත් නැහැ. උත්තර 1යි කියලා දන්නවා. ඒත් අපි දාලා බලමු. උත්තරේ එන්නේ 1 කියලා. මම හිතනවා දැන් ඔයගලන්ට ඒක වැඩ කරන විදිය තේරුණා. මේක මෙන්න මේක ඔයගලන්ගේ ටයිප් කරගෙන බලන්න. එතකොට තේරෙයි හොඳටම. අපි ඕන්න මේක තව එකක් කරලා බලමු. දැන් මෙතන 11 නේ තියන්නේ. අපි මෙතන බලමු 13 දාලා. 13 15. මෙතන print මෙතන දැන් run කරනවා. උත්තරේ 2 එන්නේ. දැන් බලමු මේකේ binary values දෙක මොකක්ද කියලා. මෙතනට 13 දානවා. මෙතනට 15 දානවා. binary values එන්නේ මෙන්න මෙහෙම. හරි මේකත් හරි මේක අයින් කරලා දාමු. දැන් මේක දැන් බලමු 1 බිංදුව වෙනවා සමානයි 0.1 1 වෙනවා 1 බිංදුව වෙනවා 1 ආයෙත් බිංදුව වෙනවා. ඔයාලට මේක දැක්කම තේරෙයි මේ උඩේ ඉඳන් යටට මෙහෙම ගණනය කරලා බලන්න 1 බිංදුව වෙනවා 0.1 අසමාන හින්දා 1 වෙනවා. දැන් මේකේ වැලියු එක දාලා බැලුවොත් බිංදුව කියලා. දැන් හරිනේ මේකම තමයි ආවේ. අපි බලමු print කරලා මොකක්ද දෙන උත්තරේ කියලා. උත්තරේ ඉන්නේ 2යි. මම හිතනවා ඔයගලන්ට ඒක තේරුණා කියලා. හරි. එහෙනම් මේ වගේ කරලා බලන්න samples දෙක තුනක්. එතකොට හොඳටම තේරෙනවා මෙයා වැඩ කරන විදිය. අපි දැන් Python වල ඉගෙන ගන්න යන්නේ left shift එකයි right shift එකයි. අපි ඒක කරන විදිය නිකන් බලමුකෝ. අපි නිකන් කැමති value එකක් දාලා බලමු. මම කියනවා print දාලා 10 දාලා මේ තියන්නේ left shift එක. ඒ කියන්නේ ඕගලන්ට පේනවනේ ඊතලයේ තියෙන වම් පැත්තට. දාලා 1 දාලා බලමුකෝ. බලමු උත්තරේ එන්නේ මොකක්ද කියලා. උත්තරේ එන්නේ 20. අපි මේක අපිම හිතින් හදාගෙන යමු මොකද්ද මේ ඇත්තටම වෙන්නේ කියලා. මොන හරි shift කරන්නත් ඇති value එකක මොන හරි එකක් shift කරන්න තමයි මේ තියන්නේ. නිකන් වචනෙන්ම ඔයගලන්ට ඒක තේරෙනවා. දැන් print bin කියලා මම මේකේ value එක ගන්නවා. value එක ගන්නවා binary value එක එන්නේ මෙන්න මෙතන. එතකොට මට කියන්න පුළුවන් 10 සමානයි 1.1. දැන් මම මෙහෙම දෙයක් කරොත් මම නිකන් මේක කියන්නේ. දැන් මෙහෙම දාලා ලිව්වත් උත්තරේ 10මනේ. දැන් මේක නිකන් සංඛ්‍යාවක් විදිහට හිතන්න. මෙහෙමනේ. දැන් මෙහෙම දැම්මත් කිසි වෙනසක් වෙන්නේ නැහැ. මේ left කරන්න කියන්නේ left එකට යවන්න කියන්නේ එකක් කියන එකේ තේරුම මෙයා මේ ඉන්න තැනින් එක ස්ථානයක් එහා පැත්තට යවන්න කියලා කියන්නේ. ඒ කියන්නේ එන්න එහෙම එකක්. එතකොට ඒක බලන්න එතකොට උත්තරේ ඉන්නේ දැන් මෙතන මම ආයේ එකක් එහාට ගිහිලා ලියනවා ඒකම 1.1 එන්න මෙහෙම එකක්. දැන් මම එකක් වම් පැත්තට එකක් shift කරා කියන්නේ දැන් මේක එකක් මෙහා පැත්තට shift කරලා තමයි මේ මට value එක ඇවිල්ලා තියෙන්නේ. ඔයගලන්ට ඒක තේරුණා නේද?
left shift එකෙන් වෙන්නේ අන්න එහෙම එකයි. ඔයාගේ මේ dot එක fix කරලා එක තැනක ඒ dot එක විතරක් fix කරලා අනිත් ඒවා ඔක්කොම වම් පැත්තට ඔයාට දාලා තියන්න. දැන් මෙතන එක නම් එකක් දානවා. දැන් ඔක දෙක නම් මේක දෙකක් shift වෙනවා. අපි දැන් බලමු මේක අපි දන්නවනේ මේකේ value එක 20යි කියලා උත්තරය ආවේ. උත්තරය ආවේ 20යි කියලා අපි දන්නවා. 20යි කියලා උත්තරේ එකයි කියලා දන්නවා. දැන් මේකේ value එකත් 20මද කියලා බලමු. print දාලා මම කියනවා දාලා මේක මම කියනවා උත්තරේ 20 එන්න ඕනේ. අපි හරිනා. උත්තරේ හරි. දැන් මෙතන මේකෙන් එන උත්තරෙත් 20. මෙන්න මෙතනින් එන උත්තරෙත් 20. දැන් ඕකේ තියෙනවා right shift කියලා එකක්. අපි දැන් right shift එක කරලා බලමු. ඒ කියන්නේ ඊතලයේ මේකේ අනිත් පැත්තට ලියනවා. ඕක ඊතලයේ අනිත් පැත්තට ලියුවම මම මෙතන කමෙන්ට් එකක් දානවා. බලමු උත්තරේ එන්නේ මොකක්ද කියලා. උත්තරේ එන්නේ 5. මේ ආපු මේ අපි දැන් 10 වැලියු එක දන්නවනේ. දැන් මේකම අනිත් පැත්තට ලියන්න තියන්නේ. අපි මේ ටික අමතක කරලා දැන් අපි ඔක ආයෙ ලියලා බලමු. එතකොට මේක මේ ඩොට් එක විතරක් ෆික්ස් කරලා හැම වැලියු හැම අංකයක්ම මෙහා පැත්තට එහා පැත්තට යවනවා. දැන් බිංදුව එතකොට මෙහා මෙතනට එනවා. එක මෙන්න මෙතනට එනවා. මේ බිංදුව මෙතනට එනවා. මේ එක මෙන්න මෙතනට එනවා. එතකොට එහෙම ලිව්වොත් 1.1 ඩොට් බිංදුව මෙන්න මෙහෙම එකක් තමයි එන්නේ. දැන් අපි බලමු මේ වැලියු එක දාලා මෙන්න මෙතනට මොකක්ද දෙන උත්තරේ කියලා. උත්තරේ එන්නේ 5. හැබැයි ඔහොම එකක් දැම්මම දැන් හරි. දැන් ඔයගලන්ට දන්නවා left shift එක වෙන්නේ කොහොමද කියලාත් දන්නවා right shift එක වෙන්නේ කොහොමද කියලාත් දන්නවා. අපි දැන් right shift එකේ දැන් කෙනෙක්ට හිතන්න පුළුවන් මෙන්න මෙහෙම සංඛ්‍යාවක්. මේ කියන්නේ 11. 11. දැන් 11 උත්තරේ මේ තියන්නේ 11 කියලා ඔයගොල්ලෝ දන්නවනේ. මේ තියන්නේ 11. දැන් 11 ආවොත් උත්තරේ කොහොමද වෙන්නේ? ඒ ඉන්නේ 5. ඇයි එහෙම වෙන්නේ කියලා අපි ආයෙ හදලා බලමු. මේ එක මෙන්න මෙතනටනේ දැන් යන්නේ. වම් දකුණු පැත්තට එක පැන යද්දි මේ ඩොට් එකෙන් මෙහා පැත්තට මෙයා යනවා. මේ පැත්තට ගිය ගමන් අපි මේක ලියන්න මෙන්න අපි හිතන්නේ මෙන්න මෙහෙම. 1.1 ඩොට් මේක නොසලකා හැරලා තමයි අපි මේක ලියන්නේ. ඒ ලියුවමත් ඉතින් එන්නේ කලින් උත්තරේම තමයි. මේකම තමයි මෙතනට එන්නේ. ඒ ආවත් අපිට උත්තරේ එතකොට ආවත් 5ම තමයි එන්නේ. 5ම තමයි එන්නේ. ඒකයි මේක මේ වගේ මෙතන වැලියු එකක් මෙතන තිබ්බම දැන් මේ ඩොට් එක පැන්න ගමන් දකුණු පැත්තට මෙයා දකුණු පැත්තට පැන්නම ඩොට් එකකිනුත් එහා පැත්තට පයින්නවා. එතකොට මෙහෙම සංඛ්‍යාවක් නෙන්නේ. මේක අපි නොසලකා හරිනවා. මේ තියෙන වැලියු එක මෙන්න මේක නොසලකා හරිනවා. මෙන්න මේකෙන් තමයි අපේ ෆයිනල් අවුට්පුට් එක දෙන්නේ. මම හිතනවා ඔයගලන්ට ඒක තේරුණා කියලා. ඔයගේ වැලියුස් එක දාලා බලන්න. දැන් ඔයගලන්ට දැන් මේක තියෙනවනේ. මෙන්න මේකම කම්පියුටරේට කොපි කරගෙන අරගෙන මේකම ටයිප් කරගෙන කැමති වැලියුස් මේ විදිහටම දාලා බලන්න. එතකොට ඩොට් එක තැනක ෆික්ස් කරගෙන විතරක් ඔයගලන් ගාන හදලා බලන්න. මේ වගේ ගණන් 3-4ක් හැදුවම left shift එකයි right shift එකයි කොහොමද වැඩ කරන්නේ කියලා හොඳටම තේරෙනවා.